අද පොඩක් එළියට ආවා. අද පොඩක් ඉතින් එළියට ආවා පොඩක් ඇවිදින්න. මේ පොඩක් වටේම බලන්න යන්න කියලා හදන්නේ. මොකද ගොඩක් හැමදාම වගේ 18 වෙනකම් මේ ගොඩක් හැපනින් තියෙනවා. ඉතින් හැපනින් තියෙන ඉඳ පොඩක් ඉතින් හැමදාම එළියට ගියාම හැමදාම මොනවා අලුත් දේවල් ඉතින් මේවා කරන්න පුළුවන්. ඉතින් දැන් අද කියලා බලමු මොකද වෙන්නේ කියලා යනවා. මේ දාලා තියෙන ලොකුම ස්ක්‍රීන් එක මෙතන මයික් කරනකොට මච් ඔක්කොම පෙන්නනවා. මේක හදලා තියෙන්නේ ඒකට තමයි. මේ වටේටම හදලා තියෙන්නේ මේ ෆුට්බෝල් වලට මේ වෙන විදියටයි. ෆුට්බෝල්ස් වගේ හදලා තියෙනවා වෙනම. ගොඩක් කට්ටිය ඇවිල්ලා තියෙන්නේ දැන් ඉතින් ෆොරිනර්ස්ලත් ගොඩක් ඇවිල්ලා තියෙන්නේ. බ්‍රසීල් එකක් තියෙනවා. බ්‍රසීල් එකක් දාලා අයියා මොකද ෆුට්බෝල් පාරක් ගහනවද කියලා? ෆුට්බෝල් පාරක්